ආයුබෝවන් විශ්වකර්ම YouTube නාලිකාව සමග රැඳී සිටින ඔබ සියලු දෙනාටම අපි අද කතා කරන්නේ මොකද මේ ඔක්තෝබර් මාසයේ හුඟක් විශේෂත්වයක් තියෙන මාසයක් මේ ආරම්භයේ ඉනම්ම මේ ග්‍රහමාරු ගණනාවක්ම සිද්ධ වෙන මාසයක් ඊළඟට මේ කන්‍යා රාශියේ ග්‍රහයෝ කීප දෙනෙක් එක රාශි වෙන වෙලාවක් එතකොට අපි අද කතා කරන්න උත්සාහ කරන්නේ බුධ ග්‍රහයා කන්‍යා රාශි ගතවීම මොන විදිහටද බලපවත්න්නේ කියලා. මේ කන්‍යා රාශියේ බුදට අයිති රාශියක් බුදගේ උච්ච බලය ඉස්මතු කරන තැන තමයි කන්‍යා රාශිය. හොඳ අපි බලමු ඔබට කොහොමද ඒක බලපවත්න්නේ කියලා. මේෂ ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබේ කේන්දරයේ 6 වෙනි භාවයේ අධිපති බුධ ග්‍රහයා ඔක්තෝබර් මාසයේ ආරම්භයේදීම එම භාවයට ඇතුල් වෙනවා. ඒ මොහොත වෙනකොට රවි සහ කුජ තේජෝ ගුණයෙන් යුක්ත ග්‍රහය දෙන්නෙකුත් එතන ගමන් කරනවා. මේ බුධ ගමන් කරන්නේ රවිගේ නැකතක. සාමාන්‍යයෙන් 6 වෙනට රවි ඒ තරම් යහපත් නැහැ. අර සිතේ ප්‍රීතියක් ඇති කරන්නේ නැහැ. මානසික අවුල් වියගුල්තාවයක් ඇති කරන්නේ නැති මට්ටමක් තමයි මේ බුධ ග්‍රහය 6 වෙනි ගමන් කරනකොට සිද්ධ වෙනවයි කියලා ජ්‍යොතිෂ ග්‍රන්ථවල නැත්නම් මූල සිද්ධාන්තවල කියවෙන්නේ. නමුත් දැන් බුධ ග්‍රහය උච්ච බලයෙන් යුතුව මෙතන ගමන් කරද්දී අනිත් පැත්තෙන් තියෙන වැදගත් දේ තමයි අධ්‍යාපනික කටයුතු වල නිරත වෙලා ඉන්න අයට අලුත් දේවල් අධ්‍යයනය කිරීමට දැන් අලුත් විෂයන් ඊළඟට වෙනත් අලුත් විද්‍යාවන් අලුත් න්‍යාය ධර්මයන් අධ්‍යයනය කිරීමට මේ ඥානකාරක ග්‍රහයා වූ බුධ උච්ච වෙලා 6 වෙනි ගමන් කරද්දී මේෂ ලග්න හිමියන්ට හොඳ අවස්ථාවක් ඉදිරිය පෙනී යනවා. ඊට අමතරව කියන්න තියෙන වැදගත්ම දේ තමයි ධනය ලැබීම අතින් ඔබ යම් ව්‍යාපාරික කටයුත්තක නිරත වෙලා තියෙනවනම් මෙතන යහපත් විදිහට මේ බුධ 6 වෙනි පිටලා ඉන්න නිසා ওই සතුරු බලපෑම අරවා මේවා අවම කරගෙන Tamante ඒ කටයුත්ත සාර්ථකව කරගෙන ගිහිල්ලා ඒ මිල මුදල් ලබා ගැනීමට හැකි වෙන්න පුළුවන්. එතකොට මේ සිතේ සතුට නොලැබෙනවයි කියලා කියන්නේ අර පීඩාකාරී తත්වය අර වෙහෙසකර తත්වය අවිවේකී తත්වය වැඩිවීම නිසා මේෂ ලග්න හිමියන්ට සිතේ සතුටක් ප්‍රීතියක් නොලැබී යන්න පුළුවන්. ඒ කියන්නේ අවිවේකී වීම නිසා. ඒ වගේම මේ බුධ ටිකක් අර මේ ස්නායු පද්ධතියට බලපෑම් කරන ග්‍රහයේ මේ ඒ නිසා ඒකත් හේතු වෙනවා අර මානසික විවේකේ නැති වුනහම අවුල් වියවුල් සහිත තත්ත්වයන් නිර්මාණය වෙන්න පුළුවන්. මේ තත්ත්වේ මිශ්‍රඵලදායක ආකාරයට පවත්වාගෙන යාමට ශක්තිමත් විය යුත්තේ ඔබමයි. ඒ නිසා මේෂ ලග්න හිමියන් මේක තේරුම් අරගෙන මේ අවස්ථාවට උචිත දේ තෝරා බේරාගෙන කටයුතු කළොත් ඔබට මේ බුධ ග්‍රහයා කන්‍යා රාශි ගත වීමේ නියම ප්‍රතිඵලය ලබා ගන්න හැකි වෙනවා. වෘෂභ ලග්නයෙන් උත්පත්ති ලබා සිටින ඔබේ කේන්ද්‍රයේ 5 වෙනි භාවයට බුධ ග්‍රහයා ඇතුල් වෙනවා. නිකමනේ මේ ඇතුල් වෙන කන්‍යා රාශියේ උච්ච බලයෙන් යුතුව. මේ මොහොතේ රවි සහ කුජත් මෙතන යෝග වෙලා ඉන්නවා. මේක හොඳ ඥාන යෝගයක්. අධ්‍යාපන කටයුතු වල නිරතලා ඉන ශිෂ්‍ය ශිෂ්‍යාවන් විශේෂයෙන් ගණිතය ඊළඟට ඔය වෛද්‍ය විද්‍යාවට අදාළ විෂයන් විද්‍යා විෂයන් ඒ වගේ දේවල් අධ්‍යයනය කරන අයට ඊයින් සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් මොහොතක් විදිහට පෙනී යනවා මේ මාසයේ ඇතුළත. විභාග වලින් තරඟ විභාග වලින් ජයග්‍රහණ ලැබීමට ඒවට හොඳින් මුහුණ දීමේ ශක්තියක් ඔබට මතුවෙනවා. ඊට අලුත් අලුත් දේවල් නිර්මාණය කිරීමේ ප්‍රඥාව පහළ කර ගැනීමට හැකි මොහොතක් විදිහට මේ බුධ 5 වෙනි භාවයේ මේ විද්‍යාස්ථානයේ වූ 5 වෙනි ගමන් කිරීම වෘෂභ ලග්න හිමියන්ට හොඳින් බලපවත්නවා. ඒ නිසා මේ බුධ ග්‍රහයා උච්ච බලයෙන් යුතුව 5 වෙනි ගමන් කිරීම ඉගෙන ගන්න කටයුතු වලට තමයි වඩාමත් හොඳ. පර්යේෂණ කටයුතු වලට හොඳයි. ඊළඟට අන් අයට උපදෙස් දෙන කෙනෙක් නම් ඒ වගේ දේවල් වලට හොඳයි. ඊළඟට නිර්මාණකරණයේ යෙදিলা ඉන්නවා නම් ඒ වගේ දේවල් වලට හොඳයි. මේ මිල මුදල් ඉපයීමට වඩා ඉඩකඩන් සංවර්ධනය එහෙම නැත්නම් වෙනත් ඔය පරිපාලන කටයුතු ඒ සියල්ලටම වඩා අර ඥානීය මෙහෙවලා කටයුතු කරන දේවල් වලට අධ්‍යාපනික කටයුතු වලට පර්යේෂණ කටයුතු වලට ඒ වගේ දේවල් වලට මේ වෘෂභ ලග්න හිමියන්ට මේ බුධ ග්‍රහයා කන්‍යා රාශි ගත වෙලා උච්ච බලයෙන් ගමන් කරන ඔබගේ කේන්ද්‍රයේ 5 වෙනි ගමන් කරන එක යහපත් වෙන්නේ ඒ වගේ ශාස්ත්‍රීය වැඩ සඳහා යොමු වීම තුලින් ප්‍රතිඵල ලබා ගැනීමටේ කියලා අපි වෘෂභ ලග්න හිමියන්ට අවසාන වශයෙන් සිහිපත් කරනවා. එමෙන්ම මේ බුධ රවි සහ කුජ කියන ග්‍රහයන් සමග යෝග වෙලා ගමන් කරන නිසා
අර බුද කොයිතරම් ශක්තිමත් වුණත් යම් යම් ගැටුම්කාරී තත්ත්වයන් තමන්ගේ විෂය පරාසය ඇතුලේ රැඳිලා ඉන්න අයත් සමග ඇති වෙන්න පුළුවන්. එතනදී ඔබ හැංගීමට වඩා බුද්ධිර තැන දීලා වැඩ කරන්න ඕනේ. ඒ වගේම එවැනි ශේස්තරවල එක හා සමාන ශේස්තරවල රැකියාවල යෙදෙන කට්ටිය පිරිසක් නම් තමන්ට අයිති වැඩ ටික විතරක් තමන්ගේ වගකීම තමන්ට අයිති කාර්යභාරය තුළ පමණක් රඳවගෙන කරනවා නම් ගැටුමකින් තොරව මානසික නිදහසක් සහිතව වැඩ කරන්න පුළුවන් කියලා වෘෂභ ලග්න හිමියන්ට අවසාන වශයෙන් සිතපත් කරනවා. මිතුන ලග්නයෙන් උත්පත්ති ලබා සිටින ඔබගේ ලග්නාධිපති බුධ ග්‍රහය සිවුවෙන්නේ උච්ච බලයෙන් කටයුතු කිරීම වඩා වැදගත් වෙන්නේ. ඔබගේ කතික ශක්තිය, කතාවේ බලය හොඳින් සමාජගත කරන්න පුළුවන් අවස්ථාව. මේක නීති වෘත්තිය යෙදිලා ඉන්න අයට විශේෂයි. ඊට අමතරව උපදෙස් දෙන උපදේශන සේවාවල යෙදී සිටින අයට විශේෂයි. ගුරුවරු, විශ්වවිද්‍යාල ආචාර්යවරු, මේ වගේ සෑම කෙනෙකුටම හොඳ කාලයක් තමයි තමන්ගේ කතාවේ බලය, තමන්ගේ වචනේ ශක්තිය ජනගත කරලා, සමාජගත කරලා, ඊළඟට දරුවන්ට උපදෙස් දීලා ඒ අය යහමගට යොමු කර ගැනීමට සුදුසු උපදේශාත්මක මෙහෙවරක් ඉදිරියට ගෙන යාමට හැකි ශක්තියක් මේ මාසය ඇතුළත මිතුන ලග්නයෙන් උත්පත්ති ලැබලා එවැනි සේවාවල නිරත වෙලා ඉන්න අයගෙන් ඉෂ්ට වෙන නිසා එවැනි අය එවැනි සේවාවල යෙදিলা ඉන්න අය මේක හොඳින් සිහිය තබාගෙන කටයුතු කරනවා නම් ලොකු මෙහෙවරක් සමාජයට කරන්න පුළුවන් වෙනවා මිතුන ලග්න හිමියන්ට මේ අවස්ථාවේ. සත්‍යවාදීව, අවංකව, තමන්ගේ හිතට එකඟව කටයුතු කරන තරම් හොඳ පෙළඹවීමක් මේ බුධ ග්‍රහය සිව්වෙනි භාවයේ උච්ච බලයෙන් ගමන් කරනකොට උදා වෙන බව සිහිපත් කරන්න කැමතියි. ඒ වගේම මේ කාලේ උත්පත්තිය ලබන දරුවෝ කතාවේ බලය ඉදිරියට ගෙන යාමට පුළුවන් දක්ෂ දරුවන් බවට පත් වෙන බවත් මට සිහිපත් කරන්න මං කැමතියි. එසා මේ මිතුන ලග්නින් උත්පත්ති ලැබලා සිටින අය මේ මාසේ ඇතුළත සමාජ සංශෝධනය සඳහා කළ යුතු මෙහෙවරට දායක වීමේ වාසනා ගුණයක් පවතින බව මූලික වශයෙන්ම මං සිහිපත් කරනවා. ඒක තේරුම් අරගෙන කටයුතු කරනවා නම් ඔබටත් කුසල කර්මයක්, එයට සහභාගී වෙන අයටත් යම්කිසි යහපතක් සිද්ධ වෙන බව හොඳින්ම පෙන්눔 කරන්න පුළුවන් මේ තරම් බොහොම පීඩාකාරී අපරාධ වර්ධනය වෙමින් පවතින යුගයක මේ කෙටි කාල සීමාව යහපත් දේවල්ට යොදා ගැනීමට හැකි ශක්තියක් මිතුන ලග්න හිමියන් මේ මාසය තුල මේ බුධ ග්‍රහය ඔබේ කේන්දරයේ කන්‍යා රාශියට ඇතුළු වීම හේතු වෙනවයි කියලා අවසාන වශයෙන් මම මතක් කරලා දෙනවා. කටක ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබේ කේන්දරයේ තුන්වෙනි භාවයේ බුධ ග්‍රහය උච්ච බලයෙන් ගමන් කරන්නේ රවි කුජ සමග යෝග වෙලා සතුරු උපද්‍රව අවම කරගන්න පුළුවන් කාල සීමාවක් විදිහට මේ ඔක්තෝබර් මාසයේ පෙන්눔 කරන්න පුළුවන්. හැබැයි ඊට අමතරව කියන්න සිද්ධ වෙන දෙයක් තමයි බුද මොන ආකාරයෙන් වුණත් මේ තුන්වෙනි භාවයේ ගමන් කරන විට පවුලේ කටයුතු, පවුලේ වැඩි හිටියන්, පවුලට සම්බන්ධ ඥාති හිතමිත්‍රාදීන් සම්බන්ධ යම්කිසි කනගාටුදායක දුක්බර අවස්ථාවන්ට මුහුණ දෙන්න සිද්ධ වෙන්න පුළුවන්. මෙතනදී හුඟක් දුරට මිල මුදල් සම්බන්ධ, ගනුදෙනු සම්බන්ධ, ගාපු සම්බන්ධ මොනා හරි ගිවිසුන්ගත වීමේ කටයුතු වලට ඔබ එළමෙනවා නම් මේ බුධ ග්‍රහය උච්ච බලයෙන් යුක්තව කටයුතු කරන ගමන් කරන නිසා එවැනි ගනුදෙනු, එවැනි ගිවිසුම් වලට අත්සන් තැබීමට හරි, එහෙම නැත්නම් උරුම හිමිකම් ඒ වගේ තමන්ට ලාභ ප්‍රයෝජන ලබා ගන්න හරි හිතනවා නම් මේ කාල සීමාව ඒ සඳහා යොදා නොගැනීම වඩා යහපත් විදිහටයි පෙනී යන්නේ. මොකද එයින් ඔබට හානියක් වෙන්න තියෙන ඉඩ වැඩි නිසා. ඊළඟට ඥාතීන් සමග වෙණි ගනුදෙනු කරනවා නම් ඔවුන්ගෙන් ඔබට බරපතල විදිහට විපත්තිදායක, අනතුරුදායක තත්ත්වයන් නිර්මාණය කරන්න පුළුවන් එවැනි අය. ඒ කියන්නේ මේ ඥාතීන්ගෙන් හිරිහැර කරදර වෙන්න තියෙන ඉඩ වැඩි. ඒ නිසා මේ ඥානකාරක ග්‍රහය ඉතා යහපත් විදිහට මේ තුන්වැන්නේ ගමන් කරද්දී ඒ සහෝදර සහෝදරීන් නෑදෑයින් සමග වැඩ කරනකොට විශේෂයෙන් මිල මුදල් සම්බන්ධව, දේපල සම්බන්ධව කටයුතු කරන විට, හවුල් ව්‍යාපාර කරනවා නම් එවැනි දේවල් සම්බන්ධව කටයුතු කරද්දී ඔබ
බුද්ධිමත් විදිහට ඒ වගේන් ටිකක් ඈත් වෙලා මේක කාලයට බාර දීලා කටයුතු කරන්න තරම් හැඟීමක් ඇති කරගන්නවා නම් වඩා සුදුසුයි කියන එක තමයි කටක ලග්න හිමියන්ට සිහිපත් කරන්න වෙන්නේ. ඊළඟට මේ සතුරු උපද්‍රව ඇති වෙයි කියලා බියක් ඔබට නිර්මාණය වෙන්න පුළුවන් එවැනි කටයුතු වලට ඔබ අත දානවා නම්. එසා කටක ලග්න හිමියන් ඊටාම ඉවසීමේ ටිකක් මේ අන් අයගේ ඉවත් වෙලා Tamanට හිරිහැරයක් කරදරයක් ඇති වෙයි කියලා යම් කෙනෙක් පිළිබඳ සැකයක් තියෙනවා නම් උන්ගෙන් ඈත් වෙලා හැංගිලා වගේ ජීවත් වෙන්න වෙනවා මේ මාසේ. අන්න ඒක තේරුම් අරන් කටයුතු කරන්න ඔබට කරදරයක් නැතුව ජීවත් වෙන්න පුළුවන්. සිංහ ලග්නයෙන් උත්පත්ති ලැබුව ඔබේ කේන්දරයේ දෙවැන්නි ධනස්ථානය, ඊළඟට කතිකත්වය ගැන කතා කරන තැන, කුටුම්භ සංරක්ෂණය ගැන කතා කරන තැන, මේ ස්ථානයේ බුධ ග්‍රහය උච්ච බලයෙන් ගමන් කරනවා රවි සහ කුජ සමග යෝග වෙලා. ඇත්තෙන්ම මේ මෙතනදී මේ අර මම සිව්වැන්නේදී කතා කළා වගේ ඊටත් වඩා ශක්තිමත් බව ඇති වෙනවා. වචන භාවිතා කරලා වැඩ කරන, කතා කරලා යම් යම් රාජකාරීවල නිරත වෙන අය, විශ්වවිද්‍යාල ආචාර්යවරු, ඊළඟට නීතිඥෝ, උසාවියේ කටයුතු අධිකරණයේ කටයුතු කරන අය, ඊට අමතරව පාසල්වල මේ උපදේශන කටයුතු වල යෙදෙන අය, ඊළඟට කලාශේස්ත්‍රයේ යෙදලා ඉන්න අය, එවැනි අයට ඉතාම හොඳ කාලයක් විදිහට තමන්ගේ දැනුම ජනගත කිරීමට, අනිත් අයට ලබා දීමට, ඊළඟට තමන් විසින් කරන කතා, එහෙම නැත්නම් ගීත, එහෙම නැත්නම් කවිය වගේ දේවල් වලින් අනිත් අයගේ ආකර්ෂණය ලබා ගැනීමට ඉතාම හොඳ කාලයක් ඉදිරිය පෙනී යනවා. මේ බුධ ග්‍රහය ඔබේ කේන්ද්‍රයේ මේ ධනස්ථානයේ උදෙවන්නේ උච්ච බලයෙන් ගමන් කරද්දී. ඒ නිසාම ඔබට ඔබේ ධනය වර්ධනය කරගන්න පුළුවන්. ඔබේ තැන්පත් ධනය සංරක්ෂණය කරගන්න තරම් මට්ටමකට පත් වෙන්න පුළුවන්. ඊළඟට අනිත් අයගේ ආකර්ෂණය ලබාගෙන, අනිත් අයගේ හොඳ හිත දිනාගෙන කටයුතු කරන්න පුළුවන් සිංහ ලග්න හිමියන්ට මේ මාසේ මේ බුධ ග්‍රහය උච්ච බලයෙන් යුතුව දෙවැන්නේ ගමන් කරද්දී. මොකද සතුරු උපද්‍රව වළක්වා ගැනීමට හැකි ශක්තියක් රවි කුජ කියන ග්‍රහයුධ දෙනා යෝග වීමෙන් ඒ තේජෝ ගුණය මතුවෙලා තවදුරටත් ඔබ ශක්තිමත් කිරීම තරම් හැකියාවක් මේ මාසය තුළ සිංහ ලග්න හිමියන්ට ඇති වෙනවා. ඔබ ඔබේ ඊළඟට ඔබ රැකියා බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් නම් ඒ සඳහා ඔබට සම්මුඛ පරීක්ෂණවලට ඉදිරිපත් වීමට, ඒ සඳහා ඉල්ලුම් පත්‍ර ඉදිරිපත් කිරීමට, ඒ සඳහා තරඟ විභාග තියෙනවා නම් ඒවට ඉදිරිපත් වෙලා ඒ වගේ ජයග්‍රහණ ලැබීමට තරම් සිංහ ලග්න හිමියන්ට අවස්ථාව උදා වෙනවයි කියලා අවසාන වශයෙන් මම සිහිපත් කරන්න කැමතියි. කන්‍යා ලග්නයෙන් උපත ලැබූ ඔබේ කේන්දරේ ඔබේ ලග්නාධිපති ග්‍රහය උච්ච බලයෙන් යුතුව ලග්නගත වෙනවා. ඒ ලග්නගත වීම තුළ ඔබට ඔබව පාලනය කරගන්න පුළුවන් ශක්තියක් ඇති වෙනවා. මොකද මේ ඥානකාරක ග්‍රහය නිසා. ඊළඟට මේ රවි ගැන එකතක ගමන් කරන්නේ, රවි කුජ දෙදෙනාත් මෙතන ඉන්නවා. අර ගැටුම්කාරී මානසිකත්වය, තමන් අර මමත්වය ඉස්මතු කරන தත්ත්වය පාලනය කරගන්න පුළුවන් හැකියාවක් කන්‍යා ලග්න හිමියන්ට මේ අවස්ථාවේ ඇති වෙනවා. ඒ නිසා ඒක හරියට ප්‍රයෝජනීයට අරගෙන වැඩ කළොත් තමන්ට තමන්ගේ ඉදිරි කටයුතු සැලසුම් කරගන්න පුළුවන් වේවි. ඔබේ උත්පත්ති කේන්දරයේ මේ ග්‍රහය මොන විදිහට ඉන්නවද, ඊළඟට ඔබේ ලග්නගත ග්‍රහයෝ සතුරු බලයෙන් ඉන්නවද, ඒවත් එක්ක හඳුනගෙන තමන්ගේ තමන් ඉතිරි සැලසුම් නිර්මාණය කරන්න පෙළඹෙනවා නම් වඩා හොඳයි. මෙතනදී මේ බුධ උච්ච බලයෙන් ගමන් කරන නිසා තමන්ට වඩා ඉහළ විෂය කරුණු පිළිබඳ අවබෝධයක් තියෙන, ඒ පිළිබඳ හොඳ පරිචයක් ලබාපු පරිණත බුද්ධියකින් කටයුතු කරන අයගේ උපදෙස් ලබා ගැනීමේ යම් පෙළඹවීමක් කන්‍යා ලග්න හිමියන්ට මේ අවස්ථාවේ ඇති වෙනවා. තමන්ගේ ලග්නාධිපති ග්‍රහය උච්ච බලයෙන් යුතුව ලග්නගත වෙලා ඉන්න නිසා. ඒ නිසා මේක තීරුම් අරගෙන කන්‍යා ලග්න හිමියන් කටයුතු කළ අපවාද චෝදනා, ඊළඟට වෙනත් මේ අනවශ්‍ය කරදරි හිරිහැරවලට මුහුණ දෙන්න සිද්ධ වෙන අවස්ථාවන් මගහැරලා මේ මාසේ ගත කරන්න පුළුවන් වෙනවයි කියන එක කන්‍යා ලග්න හිමියන්ට මම සිහිපත් කරන්න කැමතියි. මේක ඔබ තීරුම් අරගෙන වැඩ කරන්න, එහෙම තීරුම් අරගෙන වැඩ කරන තරම් ඔබ බුද්ධිමත් නොවුනොත් ඔබට හිතන්න බැරි ආකාරයේ සතුරම් ප්‍රමාණයක් නිර්මාණය වීමට, ඊට අමතරව
ඒ මිතුරු වෙසින් ඉන්න අය සතුරු වෙලා ඒ අයගින් හිරිහැර කරදර විපත්තිදායක තත්ත්වයන් ඇතිවීමටත් ඒ තත්ත්වයන්ට මූණ දෙන්න තරම් ආත්ම ශක්තියක් ඔබට නැති වෙලා යන්නත් පුළුවන්. මේක හොඳින් තේරුම් නොගත්තොත් කන්‍යා ලග්න හිමියන්ට තමන්ගේ ලග්නාධිපති ග්‍රහයා උච්ච බලයෙන් යුතුව මේ ලග්නයේ ගමන් කිරීම ප්‍රතිඵලදායි නොවන බවත් මම අවසාන වශයෙන් ඔබට අවධාරණය කරමි. තුලා ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබේ කේන්දරයේ දොළොස්වැනි භාවය අයිති වෙන කන්‍යා රාශියට ඔක්තෝබර් මාසයේ කන්‍යා රාශිගත වෙනවා බුධ ග්‍රහයා. බුධ ග්‍රහයා මෙම භාවයේ උච්ච බලයෙන් තමයි ගමන් කරන්නේ. නමුත් මේ දොළොස්වැනි භාවයේ රවි සහ කුජත් මේ අවස්ථාවේ ඉන්නවා. එතකොට මේ දෙක අධිපති කුජ ඊළඟට 11 අධිපති රවි ධනස්ථානයයි අයස්ථානයයි දෙකම අධිපති ග්‍රහයොත් එක යෝග වෙලයි බුධ ගමන් කරන්නේ. ඇත්ත වශයෙන් බුධ උච්ච බලයෙන් ඉන්න නිසා අර විපත්තිදායක තත්ත්වයන් කරදරකාරී තත්ත්වයන් පීඩාකාරී තත්ත්වයන් හානිදායක තත්ත්වයන් ප්‍රබල නොවුණත් යම් මට්ටමකට ඒ තත්ත්වය අවම වුණත් ඒ කියන්නේ ඒ මානසික පීඩාව ඊළඟට ධන හානි ලැබෙන්න තියෙන ආදායම් මාර්ග මේ ඒවා නිකන් අවහිර වීම එවැනි තත්ත්වයන් තුලා ලග්න හිමියන්ට මේ මාසේ තුල ඇති වෙන බවක් තමයි පෙනියන්නේ. ඊළඟට ඔබ හිතන්නේ නැති විදිහට දරුවන් නිසා මහා බරපතල පීඩාවන් මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ වගේම මේ බුද්ධ ඥානකාරක ග්‍රහය වුණත් ස්ථායි පද්ධතියට බලපාත්තන්නේ ඊළඟට රෝහල් සේවය ආරෝග්‍යශාලා වන්දනාගාරය වගේ දේවල් නියෝජනය වෙන තැන මේ දුලොස්සැන්න මෙතනදී බරපතල විදිහට Tamanට මුහුණ දෙන්න සිද්ධ නොවුනත් යම් ආකාරයකට මේ නීතිමය ගැටලු ප්‍රශ්න වලට මුහුණ දෙන්න ඉදිරිපත් වීමට සිද්ධ වෙන්න පුළුවන් මේ කාල සීමාව ඇතුළත. ඒ නිසා තුලා ලග්න හිමියන් මේක තීරුම් අරගෙන හැම මොහොතකදීම Tamanට කිසියම් ආරවුලක් ගැටුමක් ප්‍රශ්නයක් මතුවුනොත් ඒකට අදාළ අයගේ උපදෙස් නොමැතිව ඒ සුදුසු අයගේ උපදෙස් මග පෙන්වීම නැතුව තමන්ගේ තනිමතයට කටයුතු කරන්න සූදානම් වෙන්න එපා. එහෙම සූදානම් වුණොත් තුලා ලග්න හිමියන් බරපතල අමාරුවක වැටෙන්න පුළුවන්. වෘශ්චික ලග්න හිමියන්ගේ කේන්දරයට අනුව බලද්දී 11 වෙනි භාවයේ අයිති වෙන්නේ කන්‍යා රාශියට. මේ 11 වෙනි කියන්නේ අයස්ථානයේ ලැබෙන ස්ථාන. ඒ ලැබෙන ස්ථානය කියන්නේ තමන්ගේ දැනුම, බුද්ධිය, උගත්කම පවා ඊළඟට ඉඩකඩම් දීපල ගොවිතැන් ඒ වගේ දේවල් ව්‍යාපාරික අංශ නිෂ්පාදන කටයුතු ඒ සියල්ලකම ආදායම් උපයන ලැබීම ගැන කතා කරන ස්ථානය තමයි මේ බුධ ග්‍රහයා උච්ච බලයෙන් යුතුව කන්‍යා රාශිගත වෙන්නේ. උච්චක ලග්න හිමියන්ට මේ අවස්ථාවේ මේ ඥානකාරක ග්‍රහය බුද්ධියට අධිපති බුධ ග්‍රහයා 11 යන්නේ උච්ච බලයෙන් යුතුව තේජෝ ග්‍රහය දෙන්නත් එකතු වෙලා ගමන් කරද්දී මොකද රවිත් 11 යන්නට හොඳයි. තමන්ගේ දැනුම තමන්ගේ උගත්කම භාවිතා කරලා ධනයේ ඉපයීමට හොඳම අවස්ථාවක් ඉදිරිය පෙනියනවා. ඔබ අලුත් ව්‍යාපෘති කරන්න බලාපොරොත්තු වෙන නම් මේ කාලේ ඒ සඳහා ඉතාම යහපත්. ඔබ වැඩ කරන ආයතනය වෙනුවෙන් එවැනි දේවල් නිර්මාණය කරනවා නම් ඒ වගේ හොඳ ප්‍රතිඵල ලබා ගැනීමට ඔබට ඒ වගේ වාසි ප්‍රයෝජන ලබා ගන්නත් ඉඩ ලැබෙන මොහොත. කාගේත් ප්‍රශංසාවට තමන් කරන කටයුත්ත වෙනුවෙන් අන් අයගේ ප්‍රශංසාවට ලක් වෙන්න පුළුවන් අවස්ථාවක්. ඒ වගේම වෘශ්චික ලග්න හිමියන්ට වෙනදට වඩා හොඳට හිතලා බලලා කටයුතු කිරීමට තරම් මානසිකත්වයක් යහපත් විදිහට නිර්මාණය කරගන්න පුළුවන් වෙලාවක් කියලා තමයි කියන්න මේ අපිට පිනියන්නේ මේ බුධ ග්‍රහය ඔබේ කේන්දරයේ 11 වෙනේ ගමන් කරන විට. නමුත් ඔබ මෙතන කුජ ග්‍රහයත් ගමන් කරන නිසා තමන්ගේ හැකියාව ඕනාට වඩා ඉස්මතු කරලා ඒක පිළිබඳ තමන්ගේ හැකියාව තමා විසින්ම ජනගත කිරීමට උත්සාහ කළොත් එතනදී සතුරු බලපෑම් මතුවෙන්න ඉඩ තියෙනවා. එහෙමනම් ඔබ කළ යුත්තේ කුමක්ද? ඔබ කරන කටයුත්ත නිවැරදිව නිර්මාණය කරලා අවසාන මොහොතේ සුදුසු පසුබිමක් තුලදී ඉදිරිපත් කරනවා හැරෙනකොට එය කිරීමට ප්‍රථමයෙන් ඒ ගැන වර්ණනා කිරීමට ඔබ පෙළඹෙන්නේ එපා. ධනු ලග්නයෙන් උත්පත්ති ලැබූ ඔබේ කේන්දරයේ ඔක්තෝබර් මාසයේ මුල භාගයේ සිට ග්‍රහයා 10 භාවයේ උච්ච බලයෙන් යුක්තව කටයුතු කරනවා. මේ බුධ ග්‍රහයා 10
කරන විට ධනය යහපත් වෙන්න පුළුවන්. කටයුතු සාර්ථක වෙන්න පුළුවන් ලබන්න ඒ වගේ දේවල්. මෙතනදී ඔබ ව්‍යාපාර කටයුතුක නිරත වෙලා තියෙනවා නම් මෙතෙක් කල් ඒ ව්‍යාපාර කටයුතු කරගන්න බැරි මට්ටමක තිබුණා. ඒව නැවත ආරම්භ කිරීමට එහෙම නැත්නම් දැනට පවත්වාගෙන යන එකක් තවදුරට වැඩි දියුණු කර ගැනීමට ඒ වගේ අවස්ථාවල් මේ බුද 10 වෙනි ගමන් කරන විට උදා වෙන්න පුළුවන්. මෙතන රවි දිග්බලයෙන් සිටින නිසා ඒක අන් අය අතර ප්‍රචලිත කරගෙන කාගේ සහයෝගයෙන් කරගෙන යාමේ අවස්ථාව බොහෝ දුරට ලැබෙනවා. ධනු ලග්න හිමියන්ට මේ ආර්ථික වශයෙන් ආර්ථික ලාභ ලැබීමට තරම් හේතු වීමක් විවාසනා ගුණයක් මේ බුධ ග්‍රහයා කන්‍යා රාශියේ උච්ච වෙලා 10 වෙනි ගමන් කරන එක ධනු ලග්න හිමියන්ට යහපතට දියුණුවට හේතු වන මට්ටමක් කියලා අපිට පෙනී යනවා. නමුත් මෙතනදී තව ගැටලුවක් තියෙනවා. දැන් මේ බුධ ග්‍රහයා උච්ච බලයෙන් ගමන් කළත් මේ පාප ග්‍රහයන්ගේ දෘෂ්ටියට ලක්වීම හරි නැත්නම් පාප ග්‍රහයන් සමග සංයෝග වීමේදී පවුලේ අය අතර ගැටුම් ආරවුල් කරදර මතුවීමට අර ධනය ලැබීමතින් යහපත් වුණත් පවුලේ තියෙන සාමකාමී ගුණය පවුලයත් එක්කලා හොඳින් වැඩ කරන්න බැරි තත්ත්වයක් නිර්මාණය වෙන්න පුළුවන්. එහෙම වෙන්න හේතු වෙන්නේ මේ කුජ ග්‍රහයා මෙතන ගමන් කරනවා. ඒ කුජගේ බලපෑම තුළ බුදගේ අර බුද්ධිමය ශක්තිය ඒ විදිහටම නිරාවරණය කරගන්න බැරි වෙනවා. ඒ නිසා ධනු ලග්න හිමියන් ඉතාමත් කල්පනාකාරීව කටයුතු කරන්න ඕනේ. මොකද ඔබගේ ලග්නාධිපති ග්‍රහයත් රාහුගෙන් පීඩාවට පත් වෙලා ඉන්නේ පස්සෙන්නේ. ඒ නිසා බුද කන්‍යා රාශි ගතවීම ඇතුළත ධනය ලබා ගැනීමට හේතු වාසනා උනත් සමගිය පවුලේ රඳවා ගැනීමට යම් යම් බලපෑමක් පවතින නිසා ඒ தত্ত্বය අවම කර ගැනීමට නම් ඔබ මානසික වශයෙන් සූදානම් විය යුතුයි. මකර ලග්න හිමියන්ගේ නම වෙන්නේ බුද ග්‍රහයා උච්ච බලයෙන් යුතුව සිය ගමන ආරම්භ කරන ඔක්තෝබර් මාසයේ මුල සතියේ. මෙතනදී මේ එක පුණ්‍යස්ථානය උසස් අධ්‍යාපනය ගැන කතා කරන්නේ. ඊළඟට විදේශ සංචාර නැත්නම් පිටරට ගමන් එවැනි කටයුතු වලට නම් මේ බුද 9 වෙනි ගමන් කරන එක හුඟක් හොඳයි. උසස් අධ්‍යාපන කටයුතු වලට යම් කෙනෙක් යොමු වෙන්න හිතලා තියෙනවනම් තමන්ගේ උපන් රටෙන් ඈතට ගිහිලා නැත්නම් විදේශගත වෙලා විදේශගත අධ්‍යාපනයක් ඔබ ලබන්න අදහස් කරනවනම් මේ කාලේ ඒ සඳහා ඉදිරිපත් වීමට ඒ සඳහා ඉල්ලුම්පත් යැවීමට නැත්නම් විදේශගත වෙලා ඉන්න කෙනෙකුගෙන් සහයෝගයක් ලබා ගැනීමට මූලික සාකච්ඡා ආරම්භ කරන තරම් සුදුසු පරිසරයක් මේ බුධ ග්‍රහයා ඔබේ කේන්දරය මකර ලග්න හිමියන්ගේ කේන්දරේ 9 වෙනි භාවයේ ගමන් කරන මේ මාසය ඉතාම සුදුසුයි. ශරීර සෞඛ්‍ය අතින් බැලුවොත් නම් ඒ තරම් යහපත් බවක් පේන්නේ. රෝගාබාධ වැළඳීමට තියෙන ඉඩ වැඩි. මේ රෝගාබාධ වශයෙන් බලන විට ඔය ස්නායු දුර්වලතා පවතින අයට ඒ ගැන දැඩි අවධානයක් යොමු කරලා වෛද්‍ය උපදෙස් මත ප්‍රතිකාර ලබා ගන්නවා නම් වඩා වැදගත්. විශේෂයෙන් මේ මකර ලග්නේ උත්පත්ති ලැබූ ඔබගේ කේන්දරයේ බුද 9 වෙනි ගමන් කරන මොහොතේදී එමෙන්ම ඔබ සමාජ සේවා කටයුතු වල නිරත වෙලා ඉන්නවා. දේශපාලන කටයුතු වල නිරත වෙලා ඉන්නවා. ඒ තරම් කීර්තිමත් භාවයක් ප්‍රසිද්ධියකට පත් වෙන්න තරම් හොඳ මහජන සහයෝගයක් ලබා ගන්න බැරි වෙන්න පුළුවන් මේ මාසේ ඇතුළත මේ බුද 9 වෙනි ගමන් කරද්දී. තමන් පිළිබඳ වැරදි ප්‍රචාර තමන්ගේ නම කැළැල් වෙන විදිහේ සතුරු බලපෑම් බොහෝ දුරට තමන් ළඟ සිටින අයගෙන්ම විය හැකි නිසා මකර ලග්න හිමියන් ළඟින් ඇසුරු කරන අය පිළිබඳ හොඳ අවධානයකින් ඒ පිළිබඳ බුද්ධිමත් විදිහට හිතලා වැඩ කරන්න. එහෙම නොවුනොත් ඔබට ඉතාම නරක ආකාරයේ දේවල් වලට මුහුණ දෙන්න සිද්ධ වෙවි. කුම්භ ලග්න හිමියන්ගේ 8 වෙනි භාවයේ බුධ ග්‍රහයා සිය ගමන ආරම්භ කරන ඔක්තෝබර් මාසයේ මුල උච්ච බලයෙන් ගමන් කරන්නේ. මෙතන කුජ රවි දෙදෙනත් ඉන්නවා. නමුත් මේ බුධ ග්‍රහයා උච්ච බලයෙන් මෙතන ගමන් කරද්දී රවිගේ නැකතක සාමාන්‍යයෙන් 8 වෙනට බුධ හොඳ ග්‍රහයෙක්. විශේෂයෙන් තමන්ගේ ඥානය අවදි කරලා
බුද්ධිය දැනුම බුද්ධිමත් විදියට ආයෝජනය කරලා කටයුතු කිරීමේ හැකියාව හුඟක් දුරට ඇති වෙනවා. කුම්භ ලග්නයෙන් උත්පත්ති ලැබල මේ ජ්‍යොතිෂ වගේ කටයුතු කරන අය, ගුප්තමය කටයුතු කරන අය, පරේෂණාත්මක කටයුතු වල යෙදලා ඉන්න අයට මේ කාලේ ඒ වගේ කටයුතු වැඩි දියුණු කරන්න, ඒ පිළිබඳ ලිපි ලේඛන ලියන්න, ග්‍රන්ථකරණේ එහෙම දේවල් වලට ඉතාම සුදුසු වකවානුවක්, කාල වකවානුවක් ඉදිරිය පෙනී යනවා. ඔබේ කේන්දරය අටවැන්නේ බුධ ග්‍රහය උච්ච බලයෙන් ගමන් කරන මේ ඔක්තෝබර් මාසයේ. ඊට අමතරව තමන්ගේ පස්වෙනි භාවයේ අධිපති ග්‍රහය මේ අටේ ගමන් කරන්නේ උච්ච බලයෙන්. තමන්ගේ දරුවන්ගේ අධ්‍යාපනික කටයුතු වල දියුණුවක් පෙනී යනවා. තමන් හිතන්න බැරි ආකාරයේ හොඳ ජයග්‍රහණවලට අධ්‍යාපනික වශයෙන් තමන්ගේ දූ දරුවන් ළඟා වෙන්න පුළුවන්. ඒ ළඟා වීමේ පසුතලයේ නිර්මාණය වෙන්න තියෙන ඉඩ වැඩි. ඒ නිසා කුම්භ ලග්න හිමියන්ට දරුවන් පිළිබඳ සතුරුදායක ප්‍රවෘත්ති මේ මාසයේ ඇතුළත ලබා ගන්න පුළුවන්. ඊට අමතරව තමන්ගේ දැනුම භාවිතා කරලා අලුත් නිර්මාණ සමාජගත කිරීමට හොඳම කාල සීමාවක් විදිහට පෙනී යනවා මේ පස්වෙනි භාවයේ අධිපති, අටවෙනි භාවයේ අධිපති බුධ ග්‍රහය ඔබේ කේන්දරයේ අටවැන්නේ උච්ච බලයෙන් ගමන් කරන විට. ඒ නිසා කුම්භ ලග්න හිමියන්ට ධනය උපයන කටයුතු වලට වඩා ශාස්ත්‍රීය කටයුතු වලට යොමු වෙලා වැඩ කරනවා නම් ඒක වඩා හොඳයි කියන එක තමයි මේ මොහොතේදී හඳුන්වා දෙන්න පුළුවන්. මීන ලග්න හිමියන්ගේ හතර සහ හත අධිපති බුධ ග්‍රහය හත්තිනි භාවයේ උච්ච බලයෙන් සිය ගමන ආරම්භ කරනවා මේ ඔක්තෝබර් මාසයේ මුල් දිනවල, මුල් සතිය තුල. කොහොමද මේකේ බලපෑම මීන ලග්න හිමියන්ට ඇති වෙන්නේ? අත වශයෙන්ම ඔබ බොහෝ දුරට මේ බුධ ග්‍රහය උච්ච බලයෙන් උනත් මේ හයවෙනි මේ හත්වෙනි ගමන් කරද්දී කාන්තාවන් විසින් යෝජනා කරන යම් යම් කටයුතු කිරීමට යාමේ ඔබ අපකීර්තියටපත් වෙන්න පුළුවන්. ඒ නිසා කාන්තාවන්ගෙන් උපදෙස් ගැනීම මීන ලග්න හිමියන් ටිකක් කල්පනාකාරීව කළ යුතු දෙයක්. ඊට අමතරව හවුලේ කරන කටයුතු වලට කාන්තාවන් සම්බන්ධ කර ගැනීමත් කොයිතරම් දුරට බුද්ධිමත්ද කියන එකත් ඔබට දෙවරක් හිතන්න වෙනවා. එමෙන්න මීන ලග්නේ උත්පත්ති ලැබූ අයට තමන්ගේ බිරිඳ, එහෙම නැත්නම් තමන්ගේ ස්වයං පුරුෂයා රෝගාතුර වීමට, විපත්දායක තත්ත්වයන්ට මුහුණ දීමට සමාජ සේවා කටයුතු වල යෙදී සිටින අයෙක් නම් සමාජයෙන් ඔහු කරන කටයුතු පිළිබඳ විවේචන, බොහොම නිර්දේ ලෙස විවේචන වලට ලක්වීමට හේතු තියෙනවා, ඇති වෙන්න පුළුවන්. මේක අවබෝධ කරගෙන වැඩ කරනවා නම් වඩා හොඳයි. මේකට බලපාන හේතුව තමයි මේ කුජ ග්‍රහය, හත්වෙනට ඉතාමත් නරක කුජ ග්‍රහයත් මේ බුදර සංයෝග වෙලා ඉන්නවා. එතන පාප සංයෝගයක් තියෙන, පාපී ග්‍රහයෝගේ සංයෝගයක්. මේ නිසා මේ හත්වැන්නේ නිවේදනය කරන්නා වූ, නියෝජනය කරන කටයුතු වලට ඒ වගේ සාර්ථක ප්‍රතිඵල මීන ලග්න හිමියන්ට මේ මාසය තුල ලබා ගන්න බැහැයි කියන එක තමයි පෙනී යන්නේ බුධ උච්ච බලයෙන් උනත් හත්වැන්නේ ගමන් කරන විට. මීන ලග්නයෙන් උපත ලැබලා විවාහ කටයුතු වලට මේ මාසයේ මුණ දීමට යම් කෙනෙක් ඉන්නවනම්, මේ මාසේ අවසාන වෙනකන් ඉන්නවා නම් හොඳයි. කොහොමත් මේ කෝණ මාසයේ ආරම්භ වෙලා තියෙන වෙලාව මොකද ප්‍රේම සම්බන්ධය ස්ථිර කර ගැනීම, ඒ වගේ දේවල් ටිකක් කාලයට බාර දෙනවා නම් වඩා හොඳයි කියන එක තමයි මීන ලග්න හිමියන්ට අපිට සිහිපත් කරන්න වෙන්නේ. අපි අද දවසේ සාකච්ඡා කළේ මේ ඔක්තෝබර් මාසයේ මුල සතිය තුල බුධ ග්‍රහය ඔබේ කේන්දරේ, ඔබේ ලග්නේ ඒ භාවයන්වල ගමන් කරන හැටි. ඒ කියන්නේ කන්‍යා රාශියේ උච්ච බලයෙන් යුතුව බුධ සිය ගමන ආරම්භ කරනවා. ඒ ආරම්භ කරන ගමන කොයි විදිහද ඔබේ ජීවිතයට බලපවත්න්නේ කියන එක, මේක නිවැරදිම නිගමනයකට ළඟා වීම සඳහා ඔබ විසින් ඔබේ කේන්දරය පෞද්ගලිකව පරීක්ෂා කරලා මේ ගෝචර ගමන ඒකට සමගාමීව කොහොමද යන්නේ කියන එක අධ්‍යයනය කරගන්න, එහෙම අධ්‍යයනය කරලා ඔබේ ඉදිරි සැලසුම් සකස් කරගන්න කියලා අපි අවසාන වශයෙන් සිහිපත් කරමින් සෑම දිනාටම ආයුබෝවන් කියලා අපි මෙතනින් නිමා කරමු.